ආශාන්ත ලපා ඒ කළුතර දිස්ත්‍රික්කයේ වලල්ලාවිට නවෝදයා විද්‍යාලයේ නකුරු ශාස්ත්‍රය අදාරු මේ වමත් තුන් ඉරියව් දස්කම් දක්වන ලද ක්‍රීඩකයා. දිවයනවා තාරක පන්දු යොමු කරන්නේ වර පාරෙන් ලකනවා ඩීප් ඉස්පාලේ කියලින් ලකුණු 6යි. යුවසේ මේ තරඟ මාලාව නරඹන ආග්‍රයි පාර කෙල්ල කරනවා ලකුණු 6යි. මන්ද වමත් පිතිකරුවෙක් එල්ල කරන ලද රාවණී ඔෆ් පාර නැවත සූදානම්. විචාරය කරන අන්තිම ඔෆ් පාර කෙල්ල කරනවා පන්දුව ස්ථානගත කරනවා ලකුණු 4යි. විචාරය කරන අන්තිම ඉවර පාර කෙල්ල කරනවා ශාන්ත ලපා යොමු කරන්නට වමතින් ඉතා සුරුවන අශාන්ත ලපා පාර එල්ල කරනවා පන්දුව ලොං ඔන් ඉහළින් ලකුණු 6යි. දාබර ක්‍රීඩාලෝලී හිතවතුනි.